प्रशंसा विवा मगे आदर प्रेमांतेनी अभी उत्थान समय देवने इरिदना देवदयावे इरुदिना केवीम आयति करगाने अद दवसे उनासगे वचने उनासगे उत्थाने उत्थाने आयति करगान तेन उत्थाने उत्थाने काटद उनासे दर्शने उने ऐ दर्शने उने कियने क अभी आयति करगान मोने उनासे उत्थान वेला दर्शन उनासे उत्थान विच्च गमम आहस नैगे नह उनासे दवस हतरिहाक अभी तक इंदला इन अनतमाइ मगे प्रमाणते आहस नगिन इतकोट मे काले उन्हासे उत्थान पासे ए हिटिया काले मुखाकदा देखिए मुनासगे क्या मुखाकद उन्हासगे कार्य होने मेकअपी आईति करना मगे आदर प्रमाणते क्रियापुते अभी दाकिन दहाविनी परिच्छेद उन्हांसे कथा कल के वचन एक्स ऑफ द अपोस्टल्स क्रियापुते दहाविनी परिच्छेद मेन मे आत्मे दियट उन्हांसे कथा कल के अभी उत्थान वेच्च इरुदिन ए वचन आईति कर गत्ता ए वचने तुल मेन मेम कथा कल के क्रियापुते दहाविनी परिच्छेद उन्हांसे मेन मेम के हतलिस एक्वेनी वगांतिय क्रिया दहाय हतलिस एक उन्हांसे कथा कल के उन्वहांसे सियाल्लंटम पेनुने नत पेनुने देवियन वहांसे विसिन कालीन तोरागन्ना लद साक्षिकारुवन वन उन्वहांसे मलवुन्गे उत्तान पशु तमन समग एकट कैवाऊ बीवाऊ अपटमय मगेदन विमानते वचने कथा कल के उन्हांसे दर्शने उने साक्षी कार्यान वन आयट उन्हांसे दर्शने उने साक्षी अक्पेन एम तो निका मे मैजिक पेन नागे मम्मा वेडपेनमी उत्ताने कथोलिक कितन जीवित प्रधानम तेन जेसु मरण मरागन उत्तान उनाकन जेसु मरण मरागन उत्तान उनाकन के तमय स्वर्ग अरेन्नी अर आदम एवगे तीबिच तेन नतिवेला इतने वहिच दे स्वामी वासे अरेला अलु जीवित द मेक उन्हांसे उत्थान उनाकने का तेक साक्षी अक्ति नटोने उन्हांसे उन्नतिबुना साध्य न तो उत्थान वेला यान तो आप साक्षी धरण क्या अभी अद्दाकिन दे अक्ति नो ये अद्दाकिन दे तेक तमाय साक्षी धरण जेसु जीव मान के साक्षी धरण मठ अद्दकी मकोने मगे मानते इतना ये साक्षी धरण तनट तमाय अलगे जेसु जीव ए अद्दकी मार्ग ने अन्न मगे आंध्र ब्रह्मते अर सामान्य आत्मार्थकामी उत्थाने जीवित रटावाक उन्नासे उत्थान उनाके उबगे मगे जीवित बलपानोने बलपान कहुपंद यदा एदम उयने पापे करन्न इसला जीवत्वेच्च विद्याक्ते बनाने यदर एदम उयने जीवत्वेच्च विद्या पापे निसा नहीं थी उन्नासे पापे मरला जायगत्तन ए विद्या आई एतंट एन्न अवश्य वेनवा तेरना मुलिंग एक विद्या तिब्बना ये विद्या नतीयुना उन्हांसे ए तनट आय अरगन एन वेनवा हाँ उदाहरण विद्यट एदम आदम एव निर्वत्वेला हिटे उन्हांसे निर्वत्वेला उन्हांसे निर्वत्वेला तमाय अलु तनट यान्ने द मे तनत एक मे हेमत आकमित कोट एदम उयने अद्दकीम ए देवन वहांसे बलागत्त कियने का इगलो एक अरगोलो वेस महंसी वेला उपयोगे तमुंकन ममकन तेना कड़ीला निदास वेच्च अद्दकीमा अदापि पलविन केवी मे दाकिन्ने ए उनासगे उत्ताने बलयात्तेक्क मुल कितुनु स्वभाव कोहुमद ए अद्दकीमे हिटिये अद पलविन केवीम क्रियापुते हतरवेनि परिच्छेदे 32 सिट 35 वचने अभी आईति कर गो मगे प्रमाते क्रिया हतरे 32 सीट 35 वगंते हम उम अभी केवन एकल सदहवत समूह क्या न एकल अदहवत समूह एकसत्व एकसत्व एकसित्व एकसित्व सिटियह सिटियह दम बलन वचने एकसत्वेला एकसित्वेला हिटिया मुखदे आदम पाउ कर पासी कौद तहनाम करपदे क्या अद्दी आदम कि मम क्या स्त्री दुण
ස්ත්‍රීකිනා නේ මම දන්නේ සර්පය දුන්නා. එතකොට එක එක්කෙනා නිර්වතින් කියලා එක එක්කෙනා දකිනවා. එක්සිට් වෙලා තිබ්බ තැන මෙසිරනවා. ප්‍රශ්නේ එන්නේ එතනදී. ඊසා, කායින්, ආබෙල් මරා ගන්නවා. දැන් මේ ඔක්කොම වෙන්නේ අර පාපියත් එක්ක. දැන් මොකද වෙන්නේ? සබහව මගේ ආදර ප්‍රේමන්තෙනි එක්සත් වෙනවා. එක්සිට් වෙනවා. එක සිත මොකක්ද මගේ ආදර ප්‍රේමන්තේ ස්වාමින් වහන්සේ ස්වාමින් වහන්සේව කේන්ද්‍ර කරගත් ජීවිතයක් උනාස කතා කරලා කියනවා ඔබ මම ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරය අවයව උන්වහන්සේ හිස කියලා එක්සත් වෙලා එක්සිට් වෙලා බලන්න එක කොරින්ති 12 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි වගන්තිය එක කොරින්ති 12:12 මේ එක්සත් කම ගැන කතා කරනවා ජේසුගේ හිස ඔබ මම අවයව බලන වචනය කොරින්ති එක කොරින්ති 12:12 වචනය කතා කරලා කියනවා කෙනෙකුට ආත් 12:12 එක කොරින්ති 12:12 වචනය ගන්න එතන කද මනුෂ්‍ය ශරීරෙහි බොහෝ අවයව තිබුණත් ඒ අවයව විවිධාකාර වුවත් ඒ සියල්ලම හැමෝම කියන්න ඒ සියල්ලම එකම ශරීරයක් වන්නා වන්නක් මෙන් එකම ශරීරයක් වන්නා ක්‍රිස්තුස් වහන්සේ ක්‍රිස්තුස් වහන්සේ එකම ශරීරයක් වනසේක එකම ශරීරයක් වනසේක මගේ ආදර පෙම්වන්තනේ ජේසු එකම ශරීරයක් ඔබ මම හැමෝම අවයව ජේසුට සම්බන්ධ වෙලා එක්සත්ව එක්සිට් වෙච්ච ජීවිතයක් දැන් ඔබගේ මගේ පවුලේ උත්ථානය අත්දකින්නවා කියලා කියන්නේ කොහොම හරි මස් කන්න නැතුව ඉඳලා නෙමෙයි මම හිතන්නේ දැන් කාපු නැති ඒවටත් එක්ක මේ දවස්වල කනවා නැද්ද ඒ කියන්නේ අර වෛරස් එකත් එක්ක අල්ලනවා නැද්ද මස්ම තමයි කන්නේ නැද්ද ඒක කෙසේ වෙතත් ඒක ඉතින් උත්ථානයේ පාටිත් එක්ක නේද ඉතින් ඒක එහෙම තැනකට වඩා මගේ ආදර ප්‍රේමවන්තයනි ඔබ මම ජේසු කේන්දර වෙච්ච ජීවිතයකට යන්න ඕනේ පාපය ඔබව මාව බෙදනවා ස්වාමින් වහන්සේ ඔබව මාව එකතු කරනවා සම්බන්ධ කරන තැන එක්ක ජීවත් වෙන රටාව මගේ ආදර ප්‍රේමවන්තනි දැන් බලන්න එතනදී එතනම තියෙනවා පුතේ ගන්න කොරින්ති වරුන්ගේ ලිපිය සමාවෙන් එක කොරින්ති 12:13 ගලන්න එක කොරින්ති 12:13 උදාසකේ වචනය වචන කතා කළා කියනවා මන්ද ජුදෙව්වරුන් හෝ ග්‍රීකයන් හෝ වේවා වාලුන් හෝ නිදාසය වේවා අපි සියල්ලම එකම ආත්මයන්න් තුල එකම ශරීරයක් වන ලෙස බෞතිස්ම ස්නාපන ලැබීමු අපි සියල්ලම එකම ආත්මයන්න්ගෙන් පානය කර සිටිමු එතන මගේ ආදර පිමතින් මුලින් බෙදිච්ච තැන ජේසුගේ අත්දැකීමත් එක්ක අයිති එකම අයිති කරගෙන උත්ථානයේ අත්දැකින එතන කියන්නේ ජේසුට කනෙක් වෙනවා ස්වාමීන් වහන්සේ ඒදම් මුයනෙන් එළවනවා කියලා කියන්නේ දැන් ඒදම් මුය තිබුණාද එහෙම ඒදම් මුයනක් කියලා ඒ කියන්නේ උඩ උයනා නැද්ද ඒදම් මුය එහෙමම නෙමෙයි ඒක ජීවිත තත්ත්වයක් අර සම්බන්ධතාවයෙන් කැඩිච්ච ජීවිත රටාවක් උන්වහන්සේ බලාගත්තා උන්වහන්සේ මා සංරක්ෂණය තුල හිටියා කිසි කෙනෙක් පාවිච්චි කරේ නැහැ යටත් තුන්නේ නැහැ යටත් කරගත්තේ නැහැ බලලෝභයක් තිබුණේ නැහැ උඩට යන්න අවශ්‍යතාවයක් තිබුණේ නැහැ නිදහස් වෙච්ච තැන ඒක ජේසුගේ ගෝලයන්ගේ තුලක් තියෙනව නේද සෙබදිගේ පුත්තු දෙන්න කියනවා දෙපැත්තේ ඉන්න ඕන කියලා ෆයිනෑන්ස් මිනිස්ටර්යි ෆොරින් මිනිස්ටර්යි දෙරණද කියන දෙපැත්තේ ඉන්න නෝගේ පට්ටන් ලාඩම් වලට මරා ගත්තා එතකොට ජේ පේදුරුතුමා කියනවා මම නම් පාවා දෙන්නේ නැහැ අනිත් උන් එහෙම කරන්නේ නැද්ද ඉතින් මස්සේ කවුද නායකයා ඒගොල්ලෝ ආගියු කරගත්ත ප්‍රශ්න වුණා තේරෙනවද කියන එක ඉතින් ඒ වගේ තැන්වල කෑමොර දෙත්ටි රණ්ඩු වෙන මේ ගෝලයන්ගේ ජීවිතේට ජේසු කේන්ද්‍ර වුණායින් පස්සේ අපි දකින්න සුවිශේෂයි ජේසු කේන්ද්‍ර වුණායින් පස්සේ එයාලා ජීවත් වෙන රටාව වෙනස් වෙනවා දැන් ක්‍රිස්තු වර්ෂ අවුරුදු ගානකට පස්සේ මේ ලියන්නේ මේ ලියන තැනදී ඒගොල්ලෝ ජීවත් වෙන රටාව වෙනස් වෙන විදිය අපි අයිති කරගන්නවා මගේ ආදර ප්‍රමාන්තෙනි අයිත් කොරින්ති 1 කොරින්ති 12:26 වෙනි වගන්තිය ගන්න 1 කොරින්ති 12:26 වෙනි වගන්තියේ උන්වහන්සේ අපිට මෙන්න මෙහෙම කතා කරනවා මෙසේ කියන්න මෙසේ එක අවයවයක් එක අවයවය වේදනාව විඳිනම් වේදනාව විඳිනම් ඒ සමග සියලුම අවයවයෝ වේදනාව විඳಿತಿ වේදනාව විඳಿತಿ එලෙසම එකම අවයව ගෞරව ලැබයිනම් ඒ සමග සියලුම අවයවයෝ ප්‍රීති වෙති ඒ කියන්නේ අර බෙදීමක් නැහැ අරයා දිනු වෙද්දී අපිට අමාරු වෙන්නේ නැහැ නැද්ද තව කෙනෙක් බඩගින්නේ ඉන්නවනම් ඒ බඩගින්න ඔක්කොටම දැනෙනවා දැන් මේ ජීවිත රටාව අපි අත්දකිනවා
මුල් කිතුණු සභාවේ අද පළවෙනි කියවීමයි. මගේ ආන්දර ප්‍රමන්තේනි දැන් මේ ක්‍රියාපතේ මේ අත්දැකීම අපි මෙන්න මේ විදිහට මෙන්න මේ හැඳින්වීමත් එක්ක අපි අයිති කරගන්න අපි කියවගෙන ආව තැන දැන් එතනදී බලන ක්‍රියාපත තමයි උපුටාගෙන ඇත්තේ පළවෙනි කියන උපුටාගෙන ඇත්තේ අපොස්තුලවන්ගේ ක්‍රියාපතේනි. එය ලදරු ශුද්ධ ස්වභාවයේ ඉතිහාසය සැකවින් ගැන හැර දක්වයි. ලදරු ක්‍රිස්තියානි ස්වභාව මුල් කිතුණු ස්වභාව එහි ස්වර්ගාරෝහණයේ සිට ක්‍රිස්තු වර්ෂ සමවෙන අඩං එහි අඩංගු අවුරුදු 30ක කාලක පරිච්ඡේදය අපේ ස්වාමින් වහන්සේගේ ස්වර්ගාරෝහණයේ සිට ක්‍රිස්තු වර්ෂ 63 දක්වා දක්වාය. එතකොට අවුරුදු 30ක් තමයි ක්‍රියාපතේ තියෙන්නේ. යේසු මැරිලා උත්ථාන වෙලා ස්වර්ගාරෝහණ වෙලා අවුරුදු 30ක කාලයේදී මොකද උනේ කියලා ක්‍රියාපතේ තියෙනවා. එතන මේ මුල් කිතුණු ස්වභාව ඒ පළමු පරිච්ඡේද 12 කියවෙන්නේ ජෙරුසලමේ සහ එහි අවට සභාවේ ඉතිහාසයයි. ඉන්පසු ඈත පිට ප්‍රදේශවල ව්‍යාප්ත විය. අද 4 වෙනි පරිච්ඡේදයේ වගන්ති 4න් විස්තර වන්නේ ජෙරුසලමේ පළමු ක්‍රිස්තු භක්තිකයන්ගේ ශ්‍රද්ධාව කොතෙක්ද යනුයි. දෙවියන් වෙත ප්‍රේමයෙන් හා අසල්වැසි දයාවේ දයාවෙන් පිරි ඔවුන් තමන් සතු දේ එකිනෙකා අතර පොදුවේ බෙදාගත්හ. එසේ කළේ සම්පූර්ණ නිදහස් කැමැත්තෙන්. ඒ ක්‍රිස්තියානි පරමාදර්ශයේ උච්චතම අවස්ථාවේ තිබූ අවධියකි. පසුව මේ පිරිසිදු චේතනා පිරිහිමට පටන්ගත් අයුරු අපි දනිමු. බලන්න අනනියා හා සපිරාගේ සිද්ධිය වැන්දබන් අතර කෑම බෙදා ගැනීම සිද්ධිය. මගේ ආදර ප්‍රමාන්තයනි දැන් පටන් ගද්දි තේරෙනවද කියන එක? පටන් ගද්දි නියමටම පටන් ගන්නවා. හැබැයි ටික ටික තමයි ආයිත් ප්‍රශ්නවලට යන්නේ. ඒක ක්‍රියාපතේ මුල් පරිච්ඡේද 12 ජෙරුසලම අවට එයාලගේ ජීවිත රටාවයි කතා කරන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ? ඒ ජීවිත රටාවෙන් පස්සේ කිතුණු ආගම ව්‍යාප්ත වෙච්ච විදිය අපි දකිනවා. හැබැයි එතන මුලින් පුතුම සහභාගීකමක්. ජේසු කේන්ද්‍රගත කරන පුතුම සහභාගීකමක්. හැබැයි පස්සේ තමයි කොහොවට බහුපව්වට කොහොකෝ වෙන්න ගන්නෙ මගේ ආදර ප්‍රේමන්තනි. අපි කියවීමට යනවා අද දවපළමනේ කියවීමට. තමන් සතු දෙයින් කිසිවක් තමාගේම අයිත් හැම මං කියවන් පස්සේ තමන් සතු දෙයින් සමාවෙන්න. තමන් සතු දෙයින් කිසිවක් තමාගේමයි තමාගේමයි කිසිවෙක් නොකීහ. සියල්ල පොදුවේ තබාගත්. මේක ඔබට හිතා ගන්න පුළුවන් නැද්ද? ඈ ග්‍රෑන්ඩ් පාස් මිස්සමේ ඔක්කොම පොදුවේ තියාගත්තත් කොහොමද වෙයිද නැද්ද? තේරුණාද කියන එක? ඔබ එකම ගෙදර ඉඩම ලියා ගන්න නැතුව නැද්ද? ඉඩම අම්මා තාම ලිව්වේ නැහැ කියලා මාරාන්තික ප්‍රශ්නවල ඉන්නේ. මොකද අයියව ෂුවර් නැහැ නැද්ද? අනේ අම්මෝ අන්තිම කාලෙවෙදී අම්මට සලකගෙන හොරාස්සන් අරගෙන අරක ගන්න නැද්ද? ඉතින් එහෙම තැනක ඉන්න තැන දැන් මේ මිනිස්සු ඔක්කොමලා එයාලට පොදුවේ තියාගත්තේ හැම තයක්ම පොදුවේ තියාගත්තා. ඒ කියන්නේ යාලා ජේසු කේන්ද්‍ර කරගත්ත ජීවිතයක්. මගේ කියලා කිසි දෙයක් මට තිබුණේ නැහැ. මගේ ආදර ප්‍රේමන්තනේ ඇත්තම ඊතරවි මෙතනයි. මුලින් දෙවියන් වහන්සේ කේන්ද්‍ර වෙලා තිබුණා. ඊට පස්සේ පව් කරාම මම කියන කෙනා කේන්ද්‍ර වුණා. දේව කේන්ද්‍රිකත්වයෙන් ස්ව කේන්ද්‍රිකත්වයකට සංක්‍රාන්ත වුණා. යකා ඔබව, ඒ කියන්නේ ඔබ මේ ගහෙන් කද්දි ඔබ දෙවියන් වගේ වෙනවා. ඔබ මෙතන ඉස්සා. එහෙම කියලා තමයි යකා උසස් කරන්නේ. ඔබව මාව දෙවියන්ගෙන් කඩන්නේ මගේ ප්‍රමාන්තනේ. හැබැයි උත්තානේ බලයත් එක්ක මම එකිනෙකාට කනෙක් වෙන්න ගන්නවා. එකිනෙකාගේ ප්‍රශ්නේ මගේ ප්‍රශ්නේ වෙනවා. පවුල ඇතුලේ මේ සම්බන්ධතාවය ශුද්ධාත්මයන්න් තුළ ඇති වෙනවා මගේ ආදර ප්‍රමාන්තේනි. ඒක වෙන්නේ කොහොමද බලන්න වචන ගන්න. ස්වාමීන් වන 10:33 ස්වාමීන් වන ජේසු ක්‍රිස්තුස් වහන්සේගේ පුනර්ජීවනය ගැන ප්‍රේරිතය ප්‍රබල ලෙස සාක්ෂි දුන්න. ඒගොල්ලෝ පෙරේතකමෙන් ප්‍රේරිතකමට ඇවිල්ලා ඉන්නවා. පෙරේතකමෙන් ප්‍රේරිතකමට. ඒ කියන්නේ මගේ කියන ගොඩ ගහ ගන්න තැනින් ස්වාමින් වහන්සේ වෙනුවෙන් එයාලා ප්‍රබලව සාක්ෂි දරුවා. ඒකට කාරණා මොකක්ද? මගේ ප්‍රේමාන්තේනේ එපීස 23 කතා කරලා කියනවා. එපීස 23 උන්වහන්සේ කතා කරලා කියනවා මෙන්න මේ කාරණාව මොකක්ද? උන්වහන්සේ හිස වෙච්ච තැන
සභාව උන්වහන්සේගේ ශරීරය කියන්න සභාව උන්වහන්සේගේ ශරීරය ශරීරය එහි හිසවන සියල්ල බද්ධ කරන ක්‍රිස්තුස් වහන්සේට සම්බන්ධ වූ විට එකම සර්ව සම්පූර්ණත්වයක් ඇතිවේ එකම සර්ව සම්පූර්ණත්වයක් ඇතිවේ මගේ ආදර ප්‍රපන්තේනේ එක කාරණා මොකක්ද ශුද්ධාත්මයනෝ හරහා අපි ජේසුට හැමෝම සම්බන්ධ වෙනවා. දරුණාසගේ කැමැත්ත තමයි අපි හැමෝගේම ජීවිතවල වෙන්නේ. ශරීරය ගත්තාම අතට වෙනම කමාන්ඩ් එකක් නැහැ. ඒ කියන්නේ අතට අත ඕන දේ කරන්නේ නැහැ. අත තමයි කතා කරලා කියන්නේ තේරුණාද කියන එක. අත කමාන්ඩ් කරනවා ඔළුව කසන්න නැත්නම් මෙතන මදුරුවට ගහන්න. ඒක අත හිතලා ගහනව නෙමෙයි. එක හිස තීරණය කරනවා මෙතන අනිත් අතේ මදුරුවෙක් කනවා මේ අතින් ගහන්න කියලා. ඒක වෙන්නේ ශුද්ධාත්මයන් ස්නායු පද්ධතියෙන් සම්බන්ධුණයින් පස්සේ ඒක අපි කරන තැන. හැබැයි මගේ ප්‍රමන්තනේ හිරි වැටෙනයින් පස්සේ අපිට දැනෙන්නේ නැහැ. හිරි වැටෙනයින් පස්සේ ස්නායු එතන සානේ නිර්වදිත කරනවා එතන හිරි වට්ටුවයින් පස්සේ එතන කපලා ඕපන් කරලා ඇරියත් මුකුත් තේරෙන්නේ නැහැ. එයි සම්බන්ධතාවය කැඩිලා ගයින් පස්සේ ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා 34 වෙනි වගන්තිය සමාවෙන් සමාවෙන් 33 ස්වාමීන් වහන්සේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ පුනර්ජීවන ප්‍රේරිත ඔබල සාක්ෂි දුන්න ඔවුන් සියල්ලන් කෙරෙහි කියන්න ඔවුන් සියල්ලන් කෙරෙහි දේව වරප්‍රසාදය දේව වරප්‍රසාදය බහුලව පැවතිනි බහුලව ඒ කියන්නේ මොකක්ද යාලා ජීවත් උනේ कनेक्शन वर प्रसाद महाअदीमा එකයි උනාසේ තුළ පුනර්ජීවනයේ තුළ ජීවත් වුණයින් පස්සේ උනාසේ පැහැදිලිවම කතා කරලා කියනවා ඔබ ලෞතර දෙ ප්‍රාර්ථනා කරන්න කොලොස්සි වරුන් ගිලිපියේ 3 පරිච්ඡේදයේ 1 සිට 4 උනාසේගේ වචනය අපි අයිති කර ගන්නවා මේ උත්ථාන වෙච්ච ඉරිදා උනාසේ කතා කරන වගන්තිය මගේ ආදර ප්‍රමන්තනි කොලොස්සි පොතේ උනාසේ 3 පරිච්ඡේදයේ උනාසේ කතා කරන වචනය නැස් කතා කරලා කියනවා බලන්න සමා වෙන්න හරිද පුතේ කොලොස්සි වරුන් ගිලිපියේ තන හරියට මතක නැහැ උනාස කතා කරලා කියන වචනය කොලොස්සි 3:1 සිට 4 එතන තැනක් තියෙනවා බලමු පළවෙනි වගන්තිය කොලොස්සි 3:1 ඔබ ක්‍රිස්තුස් වහන්සේ සමග උත්ථාන කරනු ලැබූ බැවින් හැමෝම කියන්න ඔබ ක්‍රිස්තුස් වහන්සේ සමග උත්ථාන කරනු ලැබූ බැවින් දෙවියන් වහන්සේගේ දකුණු පස දෙවියන් වහන්සේගේ දකුණු පස වැඩ හිඳින ක්‍රිස්තුස් වහන්සේ වැඩ සිටින තැන වැඩ සිටින තැන ලෞතරු දේ ප්‍රාර්ථනා කරන්න ලෞතරු දේ ප්‍රාර්ථනා කරන්න මගේ ආදර ප්‍රමන්තනේ අපි උත්ථානයේ ජනතාවක් විදියට කන බොන එක දේ නෙමෙයි අපි නලංග වෙන්නේ කරදර වෙන්නේ ඒකයි උන්වහන්සේ මතිඋතුමාගේ සුවිශේෂයේ පැහැදිලිවම 6 පරිච්ඡේදේ කතා කරලා කියන්නේ උන්වහන්සේ පුත්‍ර කමට ගියයින් පස්සේ දරු කමට ගියයින් පස්සේ මගේ ආදර ප්‍රමන්තේනේ උන්වහන්සේ කතා කරලා කියනවා දරු කමට ගියයින් පස්සේ 32 හතයි 32 කියනවා බලන්න විජාතීන්ම හැම විටම සොයන්නේ මේවාය මේවා ඔබට ඕනෑ බව ඔබගේ ස්වර්ගයේ පියාණන් වහන්සේ දන්නාසේක ඒත් පළමු කොට උන්වහන්සේගේ රාජ්‍යද ධර්මිෂ්ඨකමද සොයන්න එවිට මේ සියල්ලන් ඔබට දෙනු ලැබේ කන්නේ මොනවද බොන්නේ මොනවද කියලා දඟලන්න දෙයක් නැහැ ඔබ කනෙක්ෂන් එකට ගියන් පස්සේ උන්වහන්සේ ඔබව බලා ගන්නා මගේ ප්‍රමාන්තේනි මේ පොරොන්දුව තමයි මුල් කිතුන සභාව අත්දකින්න ගත්තේ මේ පොරොන්දුවේ තමයි ඒගොල්ලෝ ජීවත් වෙන්න ගත්තේ ඒක මහා දයාබර සුන්දර අත්දැකීමක් ඉතින් මොකද වෙන්නේ එයාලා ලෞතර දෙ ප්‍රාර්ථනා කරා
සියල්ල කෙරෙහි දේව වර ප්‍රසාදය බහුලව පැවතිනි 34 අද කියවීම අගහිඟ ඇති කිසිවෙක් කියන්න අගහිඟ ඇති කිසිවෙක් ඔවුන් අතර නොවූහ ඔවුන් අතර නොවූහ මගේ ආදර බිමන්තනේ කාටත් අඩුවක් පාඩුවක් තිබ්බේ නැහැ ඇත්තටම දෙවියන් වහන්සේ මේ ලෝකේ ආශිර්වාද කළා තියෙන්නේ මුළු ලෝකේ හැම රටක්ම එයාලට තියෙන දේවල් බෙදා ගත්තා නම් කවුරුත් දුප්පත් වෙන්නේ නැහැ ඒක අපි ඒකයි කියන්නේ මගේ ආදර බිමන්තනේ සල්ලි ලෝකේ සල්ලි ගොඩාක් බෙදෙන්නේ පොඩි දෙනෙක් අතරේ අඩු ප්‍රමාණයක් වැඩි දෙනෙක් අතර බෙදෙනවා එතන මේ විෂමතාවය කියන්නේ ඇමරිකාව වගේ රටවල් නැව් පිටින් කෑම ගෙනල්ලා මුහුද දානවා විනාශ කරනවා අප්‍රිකාවේ රටවල් වලට කන්නවත් තැනක් නැහැ කන්නවත් විදියක් නැහැ සාගින්නේ මැරෙන ප්‍රමාණය දැන් කොරෝනා වලින් අප්‍රිකාවේ වගේ රටවල් වල මැරිච්ච ගණන් අපි දන්නේ නැහැ න්ියුස් වල කියලත් නැහැ මොකද ඊට වඩා වැඩි ප්‍රමාණය බඩගින්නේ මැරෙනවා කොරෝනා වලින් මැරෙන එක නැතිං ඒගොල්ලන්ට ඒ එහෙම තැනක ඒ ඒ ඒ ඒ ඒ ඒ ඇති නැති පරතරය දෙවනාසේ ලෝකයට අවශ්‍ය දේ දීලා ඉවරයි ඒක අපි මොකද කරන්නේ අපි බදාගෙන පෙරේතව මගේ කරගෙන ඉන්නවා අර ලොක්ඩවුන් කරනවා කිව්වක මම්ම ෆුල් සිටි වලට ගිහලා පට්ටවගෙන එන්නේ නැද්ද අනිත් උන්ට ඕන දෙයක් වෙච්ච ආවේ මම්ම කාලා ඉන්නවා කියලා නැද්ද ඉතින් අර ඒකෙ තියෙන කේදවත් තම සැනිටයිසර්ස් ඔක්කොමත් දාගෙන යනවා ඒ කියන්නේ අනිත් අර ගන්න සැනිටයිසර් නැහැ කොරෝනා නිකම්ම පැතිරෙනවා නැද්ද ඉතින් ඒ වගේ මානසික මට්ටමක තමයි ඉන්නේ හැබැයි එයාලට කිසිවෙක් අගහිඟ ඇති කිසිවෙක් ඔවුන් අතර නොවුහ මන්ද වතු පිටි හෝ කියවගෙන යන පුතේ මන්ද වතු පිටි හෝ ගෙවල් හෝ අයිතිකාරයෝ ඒවා විකුණා ඒන්ලත් මුදල් ගෙනවිත් ප්‍රේරිතයන්ගේ පාමුළු තැබූහ ඒ මුදල් එකිනෙකාගේ උවමනාවේ හැටියට බෙදා දෙන ලදී මගේ ආදර බිමන්තනේ දැන් ඇත්තටම කොන්ග්‍රිගේෂන්ස් වල දැන් සිස්ටර්ස් ලාගේ අපි එතන ගුච්චපත්ල අපි දෙන්නේ ගුච්චපත්ලගේ එතන හරි එයාලා උපයන පඩි ඔක්කොම ගෙනල්ලා කමියුනිටි එකට දානවා කමියුනිටි එකට දාලා ඒ කමියුනිටි එකෙන් තමයි එයාලගේ පඩි ඒගොල්ලන්ට තනියම භුක්ති විඳින්න බෑ මේ අත්දැකීම තමයි එයාලා විඳින්නේ එතකොට දැන් මෙතන හස්බන්ඩ් වයිෆ්ගේ පඩියත් එකට දාන්නේ නැද්ද එහෙම හත් අඩු ගානේ හස්බන්ඩ්ගේ පඩිය දන්නේ නැහැ වයිෆ් එම්ම තනක බෙදිච්ච තනක ඉන්නේ මගේ ප්‍රමන්දනේ කට්ටිය මේකට දාලා එහෙම එහෙම ෂුවර් නැහැ තේරෙනවද කියන්නේ එහෙම ඒ කියන්නේ ඒ තරම් බෙදිච්ච තනක අපි ඒක බෙදා ගන්නත් බෑ අරයා බෙදා ගන්න එක බොනවන්නේ නැද්ද ඊට පස්සේ යාළුවන්ත් එක්ක දානවා එහෙම බෙදා ගන්න කියන්නේ ඒක අවුලක් වෙනවා ඒක නිසා තමයි මේ තන මේ මුල් කිතුණු ස්වභාව මේක තමයි මගේ ප්‍රේමවන්තනි මේක අපි දකින්නේ යෙසායා 11 වෙනි පරිච්ඡේදය යෙසායා 11 වෙනි පරිච්ඡේදේ හරි ලස්සනට අපි දකිනවා සාම රාජ්‍ය ගැන 11 වෙනි පරිච්ඡේදේ සාම රාජ්‍ය ගැන උන්වහන්සේ නාන්සේ කතා කරනවා 6 වෙනි වගන්තිය 11 යෙසායා 6 හා 11 6 වෘකයා බැටළුවා සමග වාසය කරන්නේ දිවියා එළුපැටවා සමග ලගින්නේ සිංහපැටවා වහුපැටියා සමග කැම කන්නෝය කුඩා දරුවෙක් උන්ගෙන යන්නේ එළ එළ දෙනහා වස්සා එක්ව තන කන්නෝය උන්ගේ පැටව එකට ලගින්නෝය සිංහයා හරකා මෙන් පිදුරු කන්නේය තේරුණාද කියන එක ඊළඟ වගන්ති ගන්න කිරි දරුවා නාගයාගේ තුඹස පිට සෙල්ලම් කරන්නේය සිගිරි දරුවා පොළඟාගේ ගොළ පිට අත තබන්නේය ඔවුන්ට කිසි නපුරක් නොවන්නේය මගේ ආදර ප්‍රේමවන්තයනි දැන් මේ නිදහස තමයි මුල් කිතුණු සභාවල ඒතර එහෙම වුණාම ලොක් දාන්න ඕනද ඉබ්බ දාන්න ඕනද ඔප්පු සින්නක් කර අවශ්‍යද මම කිසි දෙයක් ඕනේ නැහැ මොකද ඔක්කොමලා පොදුවේ තියාගෙන ඉන්නේ අපි තමයි අපිට තමයි මේව ලොක් කරගෙන බල්ලොත් දාගෙන ඉබ්බොත් දාගෙන බල්ලොත් දාගෙන නැද්ද ඊට පස්සේ CCTV එකේ කැමරාතයි කරගෙන ඉතින් එහෙම තැනක බිත්ති උස්සගෙන මාරා සේප්පු ලොක් කරගෙන මාරා ඒ ඔක්කොමත් කරගෙන නිඳ යන්නෙත් නැහැ එහෙම තැනක තමයි අපි හිර වෙන්නේ නමුත් එදා කිතුන ස්වභාව මහා නිදහසක ජීවත් වෙන්න ගත්තා පළවෙනි කීම වෙරද පුතේ නිදහස් වෙන්න ගත්තා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා 35 කියවද අපි 35 කියවද හරි එතකොට මෙතන මේ අත්දැකීමත් එක්ක අපි දෙවෙනි කියවීමට යනවා
මොකක්ද අපි සුවිශේෂයට යනවා සුවිශේෂයේ ද මේ අත්දැකීමට එන්න හේතු උනේ කොහොමද මේ අත්දැකීම යාළගේ ජීවිතයේ අත්දැකීමක් උනේ කොහොමද මගේ ආදර ප්‍රේමඳන ඒක අපි අයිති කරගන්නවා අපි ගන්නවා සුවිශේෂයේ 220 වෙනි පරිච්ඡේදයේ 19 වෙනි වගන්තියේ සිට උන්වහන්සේගේ වචනය 220 19 සිට අපි කියමු සතියේ පළමු වනදා අපේ මොකියමු සතියේ පළමු වනදා උවේදා සවස ජුදෙවරුන්ට බියෙන් ශ්‍රාවකයන් දොරවල් වසාගෙන සිටි තැනට ශාවකයන් දොරවල් වසාගෙන සිටි ජේසුස් වහන්සේ වැඩම කර ජේසුස් වහන්සේ වැඩම කර ඔවුන් මැද සිට ඔවුන් මැද සිට ඔබට ශාන්තිය වේවායි ඔබට ශාන්තිය වේවායි වදාළසෙක වදාළසෙක මගේ ආදර ප්‍රේමන්තනි බලන්න මේ වචනේ සතියේ පළමු වනදා ඒ වචනම ගන්න පුතේ සතියේ පළමු වනදා මේ මොකක්ද කතා කරන්නේ අපි ගන්නවා ජෙනසිස් යම් චැප්ටර් 1 උන්වහන්සේ උත්තානේ උන්වහන්සේ උත්තාන වෙච්ච සමා වෙන්න උත්තාන කියන්නේ නව මැවිල්ල උපත්ති කතා පුතේ පළවෙනි පරිච්ඡේදයේ පළවෙනි වගන්තිය සිට බලන්න සතියේ පළමු වනදා කියද්දි පළවෙනි දා මොකද උනේ වචන ගන්න ආරම්භයේදී දෙවියන් වහන්සේ ආසත් පොළවත් මැවුස්සෙක පොළව හිස්ව පැවතුනේ මහා සයුර මත අන්ධකාරයක් විය දේවාත්මානුභාවයේ ජලය මත පිට හැසිරුණේය ඉවර දෙවියන් වහන්සේ ආලෝකය වේවායි වදාළසේක ආලෝකය විය ආලෝකය මනහර බව නාසේ දෘශේක නාසේ අන්ධකාරේ නාලෝකේ වෙන්කර ආලෝකේ දවාල කියාද අන්ධකාර රාත්‍රියාද කියා නම් කරබුසේක සවස්ගත විය උදේ උදා විය ඒ පළමු දවසය හැමම කියන්න ඒ පළමු දවසය ඒ කියන්නේ පළවෙනි දවස තමයි අලුත් මැවිල්ල ආරම්භ වුනේ දැන් මෙතන මොකද වෙන්නේ මේ සත්‍යයේ පළමුවෙනි දවසේ දවසේ මොකද වෙන්නේ සතියේ පළමුණදා සවස ජුදෙවරුන්ට බියෙන් දොරවල් වසාගෙන සිටි තැනක ඒ කියන්නේ මැරිලා වගේ බය වෙච්ච තැනක හිර වෙච්ච තැනක දොරවල් වහගෙන ඒ කට්ටිය ඉන්න තැන මගේ ආදර මෙමන්තිනේ ඒ කියන්නේ යාළගේ ජීවිතේ පටලැවිලා අච්චාරු වෙලා නන්නත්තර වෙච්ච තැනක අද ස්වාමීන් වහන්සේ කතා කරන්නේ මොකද වෙන්නේ බියෙන් ශ්‍රාවකයන් දොරවල් වසාගෙන සිටි තැන. ඒ කියන්නේ මොකක්ද? ඒ කියන්නේ අරින්න හැම දෙයක්ම වැහිලා හංගගෙන ඔබගේ මගේ ජීවිතයේ මේක අත්දැකීමක් මගේ ප්‍රේමන්තේනේ. අපි බයත් එක්ක මොකක්ද කරන්නේ ගොඩාක් වෙලාවට? අපි ගොඩාක් වෙලාවට වහගන්නවා. බොරුවෙන් ජීවිත වහගන්නවා. අපි හැංගෙනවා. ඒක ආදම් මේව දැන් මේක හරියටම උප්පත්ති කතා පොතේ පව් කරයින් පස්සේ මොකද වෙන්නේ පව් කරයින් පස්සේ ආදම් මේව හැංගෙනවා බය වෙනවා නිදහස නැති වෙනවා කොළ අත වලින් ඇඟ වහ ගන්නවා මේ එම්ම ඒ සිත්‍යමයි මේ දකින්නේ අනිත් පැත්තෙන් මගේ ආදර ප්‍රේමන්තයනි ඒ කියන්නේ එතකොට මොකද්ද මේ ජේසුගේ උත්ථානය අත්දකින විදිය උත්ථානයේ බලය අත්දකින පසුබිම නව මැවිල්ලක් කරන විදිය අපි අයිති කර ගන්නට යනවා. එතන මොකද වෙන්නේ? බියෙන් ශ්‍රාවකයන් දොරවල් වසාගෙන සිටි තැනට ජේසුස් වහන්සේ වැඩම කර කියන්නේ. ජේසුස් වහන්සේ වැඩම කර ඔවුන් මැද සිට ඔවුන් මැද සිට හරි වැදගත් මේ වචනය. ජේසු ඉන්න ඕනේ ඔබගේ ජීවිතේ කේන්ද්‍රයේ. මගේ ආදර ප්‍රේමන්තයනි ජේසු කේන්ද්‍රය උනේ නැත්නම් බයිසිකලේ ටයර් එක තේරනාද කියන එක ටයර් එකේ මැද තියෙන හබ් එක මේ හබ් එකට තමයි පෝක් වලින් කම්බි වලින් ටයර් එකේ රිම් එක හයි වෙලා තියෙන්නේ එතකොට ඒ එහෙම හයි වෙලා තියෙන තැන ටයර් එක පැත්තක තියන් ෆෑන් එක ගන්න තේරනාද කියන එක ෆෑන් එක ගන්න එතකොට ටයර් එක පැත්තක තියන් මේ ෆෑන් එකේ කේන්ද්‍රය හරියට සෙන්ටර් එකට හයි වුනේ නැත්තම් ෆෑන් එකේ තටු මොනවෙයිද මගේ ආදර ප්‍රේමන්තේනි බයිසිකලේ හරියට කේන්ද්‍රය හබ් එකකට කේන්ද්‍රය වුනේ නැත්නම් මේව තමයි යන්නේ වෙන්නේ තේරුණාද කියන එක ඒ කියන්නේ කාටුන් වල වගේ තමයි ඒ කියන්නේ හරි කේන්ද්‍රය ජේසු වෙන්නම ඕනේ ඔබට ගමනක් යන්න නම්
जीवित आलुत जेसु केंद्र अपे जीवित गुडाक जेसु पैत्तकट गीला केंद्र वेला सिद्धि केंद्र वेला तरह मरवाल केंद्र वेला पल्लिगनीम केंद्र वेला हंगीम केंद्र वेला बायवाल केंद्र वेला तेरुनादिकेने जीवित वैरयाल केंद्र वेला मगे प्रमांतनी जेसु मेवा कटागन उत्ताने बाले एक इरागन या लगे जीवित केंद्र एनवा नासेबगे मगे जीवित केंद्रेट एन्न ओने प्रशंसा वेवा प्रशंसा वेवा प्रशंसा वेवा वचन गन ओकद वेन दोरल वसाक सिरितान जेसु वांसे वैडम कर ओउन मेद सिट ओबट शांतिय वेवाई कियान ओबट शांतिय वेवाई वदालसेक मगे आदर पे मानते नी मगे आदर पे मानते नी मे शांतिय वेनस जो हम 14 27 අපි අයිති කර ගන්නවා මේ ශාන්තිය වෙනස් ඒ කියන්නේ දැන් ඒගොල්ලන්ගේ ඒගොල්ලෝ බය වෙලා දොරවල් වහගෙන ඉන්නේ ඇයි ජේසුව මරපු නිසා ඒගොල්ලෝ ප්‍රධානම නෙෆෝ නෙගටිව් ෆීලිංග්ස් බලන්න sad mad scared guilt sad mad scared guilt වචන තුනක් මතක තියාගන්න ලේසි sad කියලා කියන්නේ දුක දැන් ජේසුව මරුණා කියන දුක mad කියලා කියන්නේ මරපු උන් එක්ක තියෙන තරහ වෛරය scared beer guilt වැරදිකාර හැඟීම මම දාලා ගියා ජේසු මම අතහැරියා කියන වැරදිකාර හැඟීම එක්ක තමයි ඔබ මම ගොඩාක් වෙලාවට හිර වෙන්නේ ජේසු ඒ අතරට කඩාගෙන ඉරාගෙන යනවා හැබැයි ප්‍රශ්නේමයි යුදයන්ව මරන්න බලාගෙන ජේම් නායකයව මරලා ගෝලයන්ව මරන්න බලාගෙන නායක පුච්චක ඉන්නවා ඒ ප්‍රශ්නේ එහෙමමයි इधर पासे जेसु मरुवा के न दुखातिक ये वेदनावे हेममाई जेसु नगितला भी लना है ये उक्कम हेममत्येदि गिर्टे का हेममाई स्वामीन वहाँ से एवा इरागन जेसु मैदटा भी ला उत्तर देना विधिया शांतिया एक विनस शांतियक एक आई विसिहाते गन्ने आपी जो हम दाहातरे विसिहाते उनासे कथा करके ना मम उबटे शांतिय प्रदाने करमी मागे शांतिय उबटे देमी जो हम दाहातरे विसिहाते वगंतिय बलन उनासे कथा करके ना जो हम शांतिय उबवित प्रदाने केवने ने पुते शांतिय उबवित प्रदाने करयामी मागे शांतिय उबटे देमी मा ए उबटे देने लोकया देन्नाक में नोवे ओबे सित කැලබෙන්නට වත් බියවන්නට වත් ඉඩ නොදෙන්න මගේ ආදර ප්‍රේමන්තනේ ලෝකෙ ඔබට ශාන්තිය දෙන්න කොහොමද ඔබගේ ප්‍රශ්නය විසඳලා එළිය ප්‍රශ්නය විසඳ ගන්නෝ ඒක තමයි විදිය දැන් ඔබගේ මෙතන දැන් මට ණය බරක් තියෙනවා ණයට ලෝන් එක පාස් වුණාම තමයි ඔබට ශාන්තිය හම්බ වෙන්නේ හදිස්සියවත් මැනේජර් මැරිලා හරි මොනවාරි වෙලා ලෝන් එක දිස්කලා ආයි ශාන්තිය නැති වෙනවා ඒක ඇවිල්ලා උච්චාවචේචනය වෙන ශාන්තිය එහෙම එකක් නෙමෙයි ජේසු දෙන්නේ ජේසු ශාන්තිය දෙන්නේ සිත්‍ය වෙනස් කරලා නෙමෙයි ඔබගේ ඇතුලේ ජේසු කේන්ද්‍රයට ආවයින් පස්සේ කනෙක්ෂන් එකත් එක්ක උන්වහන්සේ කතා කරන මගේ ප්‍රමාන්තනේ යසායා උන්වහන්සේ ජෙරමියා 10 උන්වහන්සේ ජෙරමියා 17 6 වෙනි වගන්තියේ කතා කරන විදියට මගේ ප්‍රමාන්තනේ 7 වෙනි වගන්තියේ උන්වහන්සේ කතා කරලා කියනවා සමිඳුන් සරණ යන අය මගේ ආදර ප්‍රමාන්තනේ සමිඳුන් සරණ යන අය උන්වහන්සේ ගඟට මුල් ඇද ඇති ගිම්මානයට කිසි බියක් නැති ජෙරමියා 17 බලන 7 වෙනි වගන්තිය සමිඳුන් තරයේ විශ්වාස කරන අයගේ ජීවිත සමිඳුන් කෙරේ විශ්වාසය තබන සමිඳුන් තමරේ විශ්වාස කරන මිනිසා භාග්‍යවන්තයෙකි ඔහු ගංගුරේ සිටුව ඇති ගඟටම මුල් ඇද ඇති ගිම්මානට කිසි බියක් නැති කොළ පරවියාමක් නැති නියං කාලය ගැන කරදර නැති නොනවති දිගටම පළදාවක් ඇති ගසක් අසමාන වේ නියඟ එනවා කොළ පරවෙනවා තිරනාද ගිම්මානය ඉත ඍතු වෙනස් වෙනවා එළිය හැමදේම උනාට ඒ ශාන්තිය නැති වෙන්නේ කනෙක්ෂන් එකත් එක්ක කොච්චර ලස්සනයිද උත්තාන වෙච්ච ජේසු ඒ කැළඹිච්ච මිනිස්සු මැදට එනවා මැදට ඇවිල්ලා ඔබට ශාන්තිය වේවා කියලා කියන්නේ ඔබගේ මගේ ජීවිතේ මේ ශාන්තිය අයෝනේ ඔය කියන්නේ අපි බලන්නේ මොකක්ද අපි ප්‍රශ්නෙට උත්තරේ හොයාගෙන යනවා प्रश्न उत्तर हम अभी दंगल दंगल नती मम्मी जीवित मेदटे ना वागन तन रागन अर तिमीर पाट इगन ना अर शुद्ध फोलिया फोलिस देवमालिका तीर उड़सीट इन आटट सामान्य तीर हाकिरे उड़ी आटट याट इन उड़ट ना मम्म उड़ी स्वर्गिक
මම ස්වර්ගයෙන් ඉරුවේ මේක එකයි සංකේතවත් වෙන්නේ දැන් මෙතන උන්වහන්සේ එයාලගේ මැදට ඇවිල්ලා කතා කරලා කියනවා ශාන්තිය වේවා ඔබගේ සිත් කැළඹෙන්නටවත් බියවෙන්නටවත් ඉඩ නොදෙන්න වචනය ගන්නවා අපි නැවත ජොම්තුමාගේ සුවිශේෂය අද සුවිශේෂය ඔබට ශාන්තිය වේවායි වදාළසේක උන්වහන්සේ කියන උන්වහන්සේ මෙසේ වදාරා මෙසේ වදාරා තමන් අද්ද තමන් අද්ද ඇලයද ඇලයද ඔවුන්ට පෙන්වුස්සෙක් ඔවුන්ට පෙන්වුස්සෙක් මගේ ආදර පෙමන් තියෙන බලන මේක ලස්සන පරස්පර විරෝධී තන උත්තාන වෙච්ච ජේසු ඇවිල්ලා පෙන්වන්නේ මොනවද තුවාල දැන් උත්තානේ බලය පෙන්වන්නේ තුවාල පෙන්නලා දැන් එතන මට හිතා ගන්න පුළුවන් මගේ ප්‍රමාන්තනේ උත්තාන වෙච්ච ජේසු දැන් සාමාන්‍යයෙන් විජයග්‍රහණය ජයගත්තයින් පස්සේ නැද්ද ජයගත්තයින් පස්සේ කිරුල අතේ අරගෙන නැත්නම් ඉර අඹරලා දැන් හඳ කරකවලා නැද්ද තාරකා මෙහෙම හොල්ලලා නිකන් දෙදරවලා නිකන් එහෙම වගේ කරන්නේ කි උන්හන්සේ පෙන්වන්නේ තුවාල මගේ ප්‍රමාන්තනේ ඒ මොකද ඔබ මම ඊතර වෙන්න තියන්නේ තුවාලය හරහා උනාසක තුවාල ඔබට මට සුවය බෙදන්නේ. එතකොට බලන්න මේ තුවාල පෙන්නද්දී ඒ කියන්නේ එයාලා අපි ගොඩාක් වෙලා ලෝකයේ අපේ තුවාල තියාගෙන අපි ෆිල්ම් එකක් බලනවා. තුවාල තියෙනවා අපි ෆිල්ම් එක බලද්දී හරි සන්තෝසයි ඒ වෙලාවේ. තුවාල තියාගෙන ක්ලබ් යනවා. එතකොට දැන් අර තුවාල තියාගෙන බොනවා. එළියේ මොකක් හරි දෙයකින් අර තුවාලය වහලා ඒ වෙලාවේ මොහොතේ සැපතකට අපි යනවා. නමුත් ඇත්තටම ඒකෙන් පස්සේ ආයි අර දුකටමයි එන්නේ. හැබැයි ජේසු කතා කරන්නේ ඔබගේ තුවාලය ඇතුලෙන් මම උත්තර දෙන්නේ. ඔබගේ කඩුව නගුලක් කරන්නේ හෙල්ලය දැකත් තක් කරන්නේ යසාය 4:2-4 උනාසේ කතා කරන්නේ. ඔබගේ ජීවිතය මම ජීවිතයෙන් මම උත්තර දෙන්නේ. ඔබගේ තුවාල වෙච්ච තැනින්. මොකද මේ වෙලාවේ ගෝලෙ ඉන්නේ තුවාල වෙලා. Sad man's got guilt. ජීවිතේ තුවාල වෙච්ච නන්නතර වෙච්ච අපේක්ෂා බංග වෙලා එම්මාවුස් වලට යන්නේ එකයි කලකිරිලා එයාලගේ ජීවිතේ නැති වෙච්ච තැන ජේසු එයාලට ප්‍රකාශ වෙනවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා වචනේ ගන්න ප්‍රශාන්තිය වේවායි වදාළසේක යලිත් උන් වහන්සේ සමාවෙන් අද්ද ඇලයද තමන් අද්ද ඇලයද උන්ට පෙන්නුසේක ශ්‍රාවකයන් සමාවෙන් කියන්නේ श्रावके තුවාල පහයි තේරනාදී අනිතකු මැකුණා හැබැයි උනාසී ඉතුරු කරගත්ත එක සාක්ෂියකට කකුල් දෙකේ තුවාල දෙකයි අත් දෙකේ තුවාල දෙකයි ඇලයේ තුවාලයයි මගේ ප්‍රමාණතනේ ඒක ඉතුරු කරගත්තේ සාක්ෂියකට ඒක තෙරෙස්ස වැවිලා දා යාඥා වෙන්නේදී ජේසු දර්ශනය වුණයින් පස්සේ ජේසු දර්ශනය වෙලා බලලා මොකද වෙන්නේ දර්ශන වෙලා දාලා එයා කෙලින් මහනවා වැරය වුන්ස් කියලා ඒ දර්ශනෙ වෙච්ච ජේසුගේ තුවාල නැහැ. එම්ම කියද්දිම තමයි දැක්කදි කියන්නේ යකා තමයි ජේසු වගේ දර්ශනෙ වෙන්නේ. යකා දර්ශනෙ වෙලා එහෙම්මම අහනවා. යකාගේ අඟේ තුවාල නැහැ. ජේසුගේ අඟේ තමයි ඒ උත්තාන වෙච්ච ජේසුගේ සලකුණ තුවාල. වේදනාවත් එක්කයි මේ විජයග්‍රහණය තියෙන්නේ මගේ ප්‍රමාන්තනේ. ඉතින් මොකද වෙන්නේ? ඒකේ ඔබට ශාන්තිය අද්ද ඇලේ දොඬ පෙන්නුසේක ශ්‍රාවක ස්වාමීන් වහන්සේ දුටු කල ප්‍රීතියෙන් පිනා ගියේ. ඒ කියන්නේ ඒ ප්‍රීතිය මොකක්ද? මගේ තුවාල වෙච්ච තුවාලයට බලාපොරොත්තුවක් තියෙනවා මගේ ජේසු ගාව. උන්වහන්සේ විජයග්‍රහණය කරේ ඒ තුවාල හරහා. ඒ තුවාල වලට බලයක් තියෙනවා. අපේ ජීවිතේ ප්‍රීතිය දෙන්න ඒ තුවාලේ පාවිච්චි කරන්ස වගේ බලයක් තියෙනවා ඒ තුවාලයට. ඔබ මගේ හැම කෙනාගේම වේදනාවට බලයක් තියෙනවා ජේසු ලෝකය ගලව ගත්තේ වේදනාව හරහා මගේ ප්‍රමාන්තෙනි ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා වචනේ ගන්න 21 ඔබට ශාන්තිය වේවායි ඔබට ශාන්තිය වේවා යලිතුන් වහන්සේ උන්ට වදාරා යලිතුන් වහන්සේ උන්ට වදාරා පියාණන් වහන්සේ
දෙවිපියාණන් වහන්සේ දැන් මොකද ඒකිට පස්සේ කියන්නේ අනේක අවුල් වෙන එකක් කියන්නේ ඒක නිසා තමයි ඔබට ශාන්තිය වේවා කියලා ආයි කියන්නේ මොකද කලබල වෙන්න එපා පුතා මොකද ඊළඟටද කතන්දරේච්ච ලේසි නෑ දැන් මේ උත්තාන වුණා බලය අත්දැක්කා මගේ හාල් ටික හාල් නැලිය පිටි නැලිය පිරුණා ණය බර නැති වුණා මේ රෝගේ සුව වුණා කොන්ද හොඳ වුණා හාලෙලූයා කියන එකට වඩා එහා ගමනක් ඔබට මට තියෙනවා उत्तान वेच्च उबगे मगे जीविते तेरुम साक्षी दरने काई उब श्रावके प्रेरिते प्रेरिते एकने श्रावकत्व क्याने उबब यवन लबना उबब यवन कार्यकट जेसु उबगे जीविते उत्ताने बलयाते उब मे वैजबिला सतपिला सुकित मुदितव कंफर्ट सोन ने कहीं ने मे स्वामी ना से उबब यवन उत्ताने बल ओने मगे प्रेमांत निका ये पैत्र वैनिन्न मे पैत्र वैनिन्न ये आट थांक्यान मे आट थांक्यान वैसी वासी पत्र हो या क्यान बलैकोने उब निकांगन निकांगिया मैं आना विधि अब अब उडुकाम बलायान बलयाकोने साक्षीदारान बलयाकोने उन्वहांसे तुल मगे आदर प्रेमांतेने मे बलयाई उन्वहांसे देने उत्ताने तुल प्रशंसा वेवा प्रशंसा वेवा प्रशंसा वेवा प्रशंसा वेवा प्रशंसा वेवा उन्वहांसे कथा कला केनो बलन बडयाली उन्वहांसे वदारा पियानन वहांसे क्यान පියනන් වහන්සේ මා එවා වදාලාක් මෙන් මා එවා වදාලාක් මෙන් මමද ඔබ යවමි මමද ඔබ යවමි මගේ ආදර ප්‍රමාන්තිනේ තාත්තා පුතා වේව්වේ මේ ලෝකේ ලැම්බෝගිනියකක ගිහිල්ලා චොප්පර් වලින් බහැලා ඉන්න නෙමෙයි කෑලි කෑලි වලට ඉරිලා කැඩිලා මැරෙන තැනකට යන්න තාත්තා ඔබ මගේ ප්‍රිය ආදර පුතා කියලා කියන්නේ දුක් විඳින දාසයාට මගේ ආදර ප්‍රමාන්තිනේ එතනයි අයිති කර ගැනීම ස්වාමීන් වහන්සේ ඔබව යවන්නේ ජේසුව යවුවා වගේ එතකොට අපි උත්තාන වෙච්ච ජේසුගේ බලය අත්දැකී චුත්තානේ සංගයක් විදියට මාරයි මරු කියලා වැඩන්නේ හැබැයි ඔබට මට දුක් විඳින්න වෙනවමයි ජේසු ජීවත් වුණා වගේ ප්‍රතික්ෂේප වෙන්න වෙනවමයි කුරුසිය දරන්න වෙනවමයි මැරෙන්න වෙනවමයි මගේ කැමැත්තට මැරිලා ලෝකයෙන් ප්‍රතික්ෂේප වෙලා ڇප්ප වෙන හැබැයි ඒක කරන්න බලය උත්තාන වෙච්ච ජේසු දෙනවා මම ඒක කරන්නේ මේ ප්‍රශ්න හොයාගෙන ගිහලා ඇදගෙන නානවා නෙමෙයි තේරෙනාද කියන එක රණ්ඩු වෙද්දී අපි එතන ගිහලා ආරයි ගුටි කාලා අද ගුටි කෑව මාරයි ගුටි කන එක නෙමෙයි අරමුණ ඔබ සාක්ෂි දරද්දී බට අනිවාර්යෙන් පීඩාව එනවමයි මොකද ඔබගේ සාක්ෂිය අන්ධකාර ඔබ ආලෝකයක් වෙද්දී ආලෝකයක් වෙන්න ඔබ දැල් වෙන්නට ඕනේ ආලෝකයක් වෙද්දී අනිත් අයට ඔබව බෝල් ටැනයක් වෙනවමයි ඉතින් නහසේ කතා කළා කියනවා ඒක නිකන් නෙමෙයි පියනන් වහන්සේ මා ඒවා වදාලක් මෙන් මමද ඔබ යවමි වුන්ට කිය උන් වහන්සේ කියන්න උන් වහන්සේ ඉක් බිති උන් පිට හුස්ම හෙලා ඔවුන් පිට හුස්ම හෙලා ශුද්ධාත්මයන්න් පිළිගන්න ශුද්ධාත්මයන්න් පිළිගන්න මගේ ආදර ප්‍රේමන්තයනි ඔබට මතක නම් උප්පත්ති කතා පොත උනාසේ මැටි වලින් මිනිස්යව හදලා මොකද කරන්නේ උප්පත්ති කතා පොතේ උනාසේ මැටි වලින් මිනිස්යව හදලා උන් වහන්සේ ඒ පිටට හුස්ම හෙලනවා මගේ ආදර ප්‍රේමන්තයනි උප්පත්ති කතා පොතේ කපි පැහ දිලිවම දකින යථාර්ථයක් මොකද වෙන්නේ උන් පිට හුස්ම හෙලා කියනක උපපති දෙකේ 7 වෙනි පරිච්ඡේදය Genesis 2:7 රාසකතා කළ කියන වචනේ බලන්න. උනාසේ මේ හුස්ම හෙලන අත්දැකීම. Genesis 2:7 උනාසකතා කළ උනාසේ සම්බිදනන් වහන්සේ පොළවේ දුවෙලෙන මිනිසයා මව ඔහුගේ නාස් පුඩු තුලට ජීවන හුස්ම හෙළූ සේක. ජීවන හුස්ම හෙලනවා අලුත් ජීවිතයක් දෙන්න. දැන් මේ අධ්‍යක්ීම තමයි සිකල් 37 අපි දකින්නේ ඇටසැකිලි ආයක් උන්වහන්සේ ඇටසැකිලි ආයට දිවස් වැකි කියන්න කියනවා ජීවන හුස්මට දිවස් වැකි කියන්න කියලා කියනවා දැන් ඒ අලුත් මැවිල්ල අර අර මැටි වලින් මිනිස්සව හදලා ජීවන හුස්ම හෙළුවා වගේ ශුද්ධාත්මයන දුන්නා වගේ දැන් මේ මැරිච්ච බලාපොරොත්තු කඩා වැටිච්ච ජීවිතවලට උන්වහන්සේ ජීවන හුස්ම හෙළනවා
අලුත් නැවිල්ලක් ශුද්ධාත්මයන්න් තුළ ජීවිතය ඒක තමයි අපි ජීවත් අපි පළවෙනි කීවෙ දැක්කේ ක්‍රියාපොතේ එයාලා දෙයියසුට සම්බන්ධ වෙලා හැමදේම මහාමාතර බෙදාගෙන ලැබිච්ච දේ ඔක්කොම ගෙනත් දීලා මහා සී මහා ලෝකතුරුදේ ප්‍රාර්ථනා කරගෙන මහා අධිකාරී දේව වරප්‍රසාදෙන් පිරිච්ච ජීවිතයක ජීවත් උනේ ආත්මార్థකාමි බයෙන් බිරාන්ත වෙච්ච ජීවිතේ නන්නතර වෙච්ච තැනක නෙමෙයි ඒක වෙන්නේ උන්හසෙත් එක්ක සම්බන්ධ උණයි පස්සේ වචනේ ගන්න උන් පුඩ හුස්මහෙලා සුත්තාත්මයන්න් පිළිගන්න උන් පිට හුස්මහෙලා ද වචනේ කතා කළ කියනවා තමන්ගේ පෙනසේක ශ්‍රාවකිය සම්විධාන උන් වදාරා පියන් වහන්සේ ඊළඟ වගතිය 22 උන් වහන්සේ එක්බිති උන් පිට හුස්මහෙලා සුත්තාත්මයන්න් පිළිගන්න ඔබ යමෙකුගේ පෞකම වචනේ කතා කළ කියන සුත්තාත්මයන්ව පිළිගන්න මගේ ආදර ප්‍රේමන්තෙනි අපි සුත්තාත්මයන්ව ආරාධනා කරන්න ඕනේ සුත්තාත්මයන් නිකන් එන්නේ නැහැ සුත්තාත්මයන්ට ඔබ ආරාධනා කරනවා සුත්තාත්මයන්ව ඔබ පිළිගන්නවා ඒක වචනේ කතා කළ කියන ජුවම්තු මාගේ සුවිශේෂී 7 වෙනි පරිච්ඡේදයේ 38 වෙනි වගන්තිය ජුවම් 7 37 උනාසේ කතා 38 උනාසේ කතා කළ කියනවා මංගල්‍ය අවසානයේ මහා උනාසේ මහාන් මර්ගයන්ස කතා කළ කැමෙක් පිපාසව සිටිනම් මා වෙතට පැමිණ පානය කෙරේවා ජුවම් 7 38 ඊට පස්සේ 39 බලන්න ශදලිවිලේ උනාසේ මෙසේ වදාලේ තමන් වහන්සේ කෙරෙහි අදහා ගන්න වුන් මතු ලබන්නට සිටි සුද්ධාත්මයන් වහන්සේ පිළිබඳව සුද්ධාත්මයන් ඒතාක් නොදෙන ලද්දේය මන්ද ජේසුස් වහන්සේ ඒතාක් මහිමයටපත් නොවු බැවිනි මහිමයටපත් ජේසු මැරිලා උත්ථානුණයින් පස්සේ තමයි මේ සුද්ධාත්මයන් ඔබට මට දෙන්නේ ඒතර ජේසුට මෙච්චර කාල සුද්ධාත්මයන් ගෝලයන්ට දීලා තිබුණේ නැහැ දැන් ඔන්න ජේසු හුස්ම හෙළලා කියනවා සුද්ධාත්මයන්ව පිළිගන්න කියලා මගේ ආදර ප්‍රමාන්තයනි ත්‍රබගේ මගේ ජීවිතයේ මේ සාමාන්‍ය පෘථග්ජන විදිහට ලෞකික තලයෙන් ජීවත් වෙන දෙයක් නෙමෙයි අපි ජීවත් වෙන විදිය වෙනස් කරගන්නවා ජීවත් වෙන විදිය පැහැදිලිව වෙනස් කරගත යුතුම වෙනවා මගේ ප්‍රමාන්තෙනි ඒක උනස් කියන්නේ not by sight but by faith උනහන්සේ පැහැදිලිවම ඔබට මට අවදි කරන ජීවිත රටාවක් තියෙනවා මගේ ප්‍රමාන්තයනේ ඒ ජීවිත රටාව තමයි අපි ඇද හිල්ලෙන් ජීවත් වෙන ජීවිතයක් අපි දකින දේ තුල නෙමෙයි ඇද හිල්ල තුල ජීවත් වෙන ජීවිතයක් ඒ ඇද හිල්ල තුල ජීවත් වෙනවා කියලා කියද්දි මගේ ආදර ප්‍රමාන්තයනේ උන්වහන්සේ බලන්න 2 කොරින්ති 5 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි වගන්තිය 2 කොරින්ති 5 7 උන්වහන්සේ කතා කළ වචනේ බලන්න අප ජීවත් වෙනුවේ කියන්න අප ජීවත් වෙනුවේ දැකීමෙන් නොව ඇදහීමෙන්ය සුද්ධාත්මයන් වාවමින් පස්සේ අපි දකින දෙයත් එක නෙමෙයි ගැටෙන්නේ අපි ඇදහිල්ලක ජීවත් වෙනවා මගේ ප්‍රේමන්තෙනි එතකොට අපිට බයයි දැන් මෙතන නැති වෙද්දි මොකක්ද අතන නැති වෙද්දි මොකක්ද නමුත් ඒ දකින දේ ඇදහිල්ල මගේ ජෙස් මොනවාරි කරනවා කියද්දි මගේ ඉඩකඩම බෙදා ගන්නවා කියන එක මට ප්‍රශ්නයක් නැහැ ඒකයි මුල් කිතුරු ස්වභාවේ ජීවත් වෙච්ච විදිය රහස උනේ අපි ඇතහිල්ලෙන් ජීවත් වෙන්න ගන්නවා ඒකයි මුල් කිතුන සභාවේ සුද්ධාත්මයන් පිළිගන්න පියනන් වහන්සේ මායව වදාලක් මෙන් මම ඔබ ද යාවෙමි බෝට කීසේක උන් වහන්සේ එක් පිටි වුන් පිට හුස්මහෙලා සුද්ධාත්මයන් පිළිගන්න ඔබ 23 වෙනි වගන්තිය මේක හරි වැදගත් සභාවට කතා කරන ඔබ යමෙකුගේ පව් කමා කරන්න හොද කියන්න ඔබ යමෙකුගේ පව් කමා කරන්න හොද ඒවා වුන්ට කමා කරනු ලැබේ ඒවා වුන්ට කමා කරනු ලැබේ ඔබ යමෙකුගේ පව් කමා නොකරන්න හොද ඔබ යමෙකුගේ පව් කමා නොකරන්න හොද ඒවා කමා නොකරනු ලැබේ ඒවා කමා නොකරනු ලැබේ මගේ ආදර ප්‍රමාන්තෙනි ඇයි ඔබ බයිබලයේ ස්ටඩි කරද්දී ජේසු පොදුවේ හැමෝටම කතා කරපු දේවල් තිබුණා පෞද්ගලිකව ගෝලයා 12 දෙනාට කතා කරපු දේවල් තිබුණා මේ කතා කරන්නේ හැමෝටම නෙමෙයි මේ කතා කරන්නේ ගෝලිය 12 දෙනාට විතරයි. ගෝලයන්ට කියනවා ඔබ කෙනෙක්ගේ පව් සමා කරනවද? ඒව සමා කරනවා. ඔබ සමා කරන්නේ නැද්ද? සමා කරන්නේ නැහැ. මේක තමයි කතෝලික සභාවේ පාපොච්චාරණේ පදනම මගේ ප්‍රමාන්තයනි. Ministerial priesthood පියතුමෙක්ට ආලේපය ඒ ශ්‍රාවකත්වයෙන් පේදෘතුමාගේ නායකත්වයෙන් ගලාගෙන එන පාප් දුරය තුළ
ඒ සක්‍රස් ඒ පාප වහන්සේගෙන් බලය ලබන පියතුමාට ලැබෙන අධිකාරී බලය පාප උච්චාරණය කරන්න උන්වහන්සේ ගෝලිය 12 විතරයි පොදුවේ අනිත් හැම කිසිය අය හැමෝටම නෙමෙයි ඔබ කාගේ හරි සෞ සමා කරනවාද ඒක ස්වර්ගයේ සමා එහෙම එකක් නෙමෙයි ඒ කියන්නේ ඔබට වරද කරන අයගේ අරයට සමාව දෙන්න නෙමෙයි වචනේ කියන්නේ ඔබට කමරණි වරදක් කරත් සමාව දෙන්න කියලා නාසි කියනවා. ඒක හැමෝටම කියන්නේ. මේක මේ කතා කරන්නේ අධිකාරී බලයක් ගැන. ඔබ කෙනෙක්ගේ පව් සමා කරනවද මම ඒක ස්වර්ගයේ සමාව ලබනවා. මේ පාපෝච්චාරණය තුල ඔබ මම අත් දක්ින සක්‍රමේන්තුගත සමාවේ බලය. හැම සක්‍රමේන්තුවකටම බයිබලයේ පදනමක් තියෙනවා. ඒක මේ සබාව නිකන් ආතක් පාතක් නැතුව කරපු දේවල් නෙමෙයි. පව් සමාව confession එක බලය තියෙන්නේ පදනම තියෙන්නේ බයිබලයේ මෙතනයි. ජේසු එයාලට කතා කරලා කියනවා ඔබ කෙනෙක්ගේ පව් සමා කරනවාද එයා සමා කරනවා සමා කරන්නේ නැද්ද සමා වෙන්නේ නැහැයි කියලා මගේ ප්‍රමාණතේනේ. එතකොට අපි කතෝලික සභාවක් විදියට කතෝලික සදහව තුලයි මේ පාපොච්චාරණේ සක්‍රමෙන්තුව තියෙන්නේ. ඒතන අයිති කරගන්න පදනම අපි මෙතනින් ගන්නවා මගේ ප්‍රමාණතේනේ. ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා. දැන් අද අපි ප්‍රධාන මාතෘකාවකට එනවා ඊට පස්සේ 24 වෙනි වගන්තියේ සිට අපි කියවගෙන යනවා. කියවගෙන යන පුතේ. ජේසුස් වහන්සේ වැඩිය කල 12 දිනාගෙන් එක්කෙනෙකු වූ නියුන් දරුවා නම් ලත් තෝමස් ඔවුන් සමග නොසිටියේය. එහින් සෙසු ශ්‍රාවකයෝ අපි සම්විධානන් වහන්සේ දුටුමයි ඔහුට කීය. දැන් තෝමස් විශේෂයි සකය කියන කත් එක ඩවුටින් තෝමස් කියලා කියනවා. මෙයා ඒ රැළත් එක්ක නැහැ. දැන් අපි කතා කරා එකම කිතුණු සංගයක් විදියට උනාසේ ශරීර හිස ඔබ මම ශරීරයේ අවයව ඒ කනෙක්ෂන් එක ගැන කතා කරා. ඒ කනෙක්ෂන් එක ගැන කතා කරද්දි දැන් මෙයා මොකද වෙන්නේ? ඒ සංගයෙන් කැඩිලා ගිහිල්ලා. ජේසුට තිබුණා වුණනම් මරිය මද්දලෙනට වෙනම දර්ශනය වුණා වගේ. තෝමස්ට එතන තෝමස් කොහෙ ගියාද කියලා දන්නේ නැහැ. තමගේ ජේසුට යන්න බැරි තැනකට ගිහිලා දන්නේ නැහැ. කියනවා කියනවා කොමරි ප්‍රශ්න අරගලත් එක්ක එයාගේ කඩාගෙන වැටිච්ච හැඟීමත් එක්ක එයා ගිහිල්ලා. එතන කතා කරලා කියනවා. එතන කතා කරලා කියනවා ජේසු එතනට දර්ශන වෙන්නේ නැහැ. තෝමස් ආපහු එනකන් ඉන්නවා මගේ ප්‍රේමවන්තයනි. වචන ගන්න. එහෙනම් ශ්‍රාවකයෝ අපි සම්විධාන වහන්සේ දෙතුමේ උට කීය. ඒත් ඔහු කතා කොට උන් වහන්සේගේ අත්වල කියන්න. උන් වහන්සේගේ එන කැලල් දැක. එන කැලල් දැක. එන ගසා තිබූ තැන්වල. එන ගසා තිබූ තැන්වල. මගේ ඇඟිල්ල තබා. මගේ ඇඟිල්ල තබා. උන් වහන්සේගේ ඇලෙයි. උන් වහන්සේගේ ඇලෙයි. මගේ අත දමා බැලුවොත් මිස. මගේ අත දමා බැලුවොත් මිස. නැත්නම් නැත්නම් විශ්වාස නොකරමි. විශ්වාස නොකරමි. දැන් හරි පුදුම වැඩේ. ජේසු දර්ශන වෙලාම මොනවද පෙන්වුවේ? අද්ද ඇලයද පෙන්වුවේ නැද්ද? දැන් මෙතන තෝමස් ඇවිල්ලා කියන්නේ මොකක්ද? ඒ කියන්නේ යගේ ප්‍රශ්නය ඒක තුවාල වෙච්ච ස්වාමින් වහන්සේ කෙනෙක්. ඒ කියන්නේ මට ඕනේ නිකන් මැජික් කාර් එකක් නෙමෙයි. මට ඕනේ අර මිනිස්ස මට්ටමේ තුවාල වෙච්ච කෙනාවයි මට ඕනේ උත්තානයත් එක්ක. මගේ ආදර බෙමන්තනේ ඒකයි තුවාලයේ තියෙන විනාශය සහ තුවාලයේ තියෙන බලය. ඔබ ඒක ඔබගේ තුවාලය ජේසුත් එක්ක ගනඳුනු කරද්දී ඒක මහ පුදුම බලයක් වෙනවා. තෝමස් කතා කරන්නේ යාගේ තුවාලය ගැන. ඒ කියන්නේ යාලා යා බින්දුවටම වැටුණා. බලාපොරොත්තු වෙච්ච තැන් නන්නත්තර වුණා. ජේසුව වහලෙක් වගේ මැරුවා. යාගේ අපේක්ෂා නැති වුණා. ඉතින් ඒ තුවාල වෙච්ච තැනට ස්වාමී තෝමස් කියනවා මම අත දාලා බලන්න ඕනේ. ඒ කියන්නේ යාට අත්දැකීමක් ඕනේ. ඒ තුවාලය බලන විතරක් මදි. ගෝලියෝ නම් දැක්ක විතරයි නේද? තෝමස් කියනවා නෑ මට බලන මදි. මම ඇඟිල්ල දාලා බලන්න ඕනේ. ඒක තුවාලද? එළේ ගෑවෙනවද? මේ ඇත්තද? හැරිලාද? ඇත්තද කියලා. ඇලයට අත දාද්දි මොකක්ද අහුවෙන්නේ? හෙල්ලෙන් ඇන්නේ ඇලේ මොකක් වෙන්නද? හදවතට ඇන්නේ. එතකොට ඇලයට අත දාද්දි මොකක්ද අහුවෙන්නේ? හදවත අහුවෙනවා. එයානේ අගෙන මට මේක තමයි කියන්නේ යට ඒ තරම් ඒ කියන්නේ ඒ තරම් යව කැඩිලා මගේ ප්‍රබන්තනේ බලනස්සන උන් වහන්සේ කතා කරන වචනය. ඒ හින්සස් ශ්‍රාවකයෝ තමයි ඇඟිලි තමයි මගේ ඉඳ බා උන්වහන්සේ ඇලෙහි අත්තම බැලුත් මිස නැත්තම් විශ්වාස නොකරමි. ඊළඟ මාතිකන පුතේ
අට දවසකට පසු කියන්නේ අට දවසකට පසු ඒ කියන්නේ සත්‍යයක් ඉවර වෙනකන් ජෙසු ඉන්නවා ශ්‍රාවකයෝ උන්වහන්සේගේ ශ්‍රාවකයෝ නිවස තුළට විසිටියේ තෝමස්ද උන් සමග සිටියේ දොරවල් වසා තිබිනි කියන්නේ දොරවල් වසා තිබිනි ජේසුස් වහන්සේ පැමිණ එහෙත් ජේසුස් වහන්සේ පැමිණ ඔවුන් මැද සිට ඔවුන් මැද සිට ඔබට ශාන්තිය වේවායි වදාළසේක ඔබට ශාන්තිය වේවායි වදාළසේක මගේ ආදරපෙ මාන්තනේ ජේසුට තිබුණා ජුදාසුත් නැති වෙච්ච එකේ තෝමස් තෝමස් මෙච්චර නම් පඬිත වාක්‍ය කියනවනම් අතහැරලා දාලා මට අනිත් 10 දෙනත් එක්ක වැඩේ කරගන්න පුළුවන් මේ පඬිත රාළගේ මට වැඩක් නැහැ ඔච්චර සැක කරන මම අතාරිනවා කියලා අතාරින්න උනාසේ නැති වෙච්ච බැටළු අස්වාගෙන යන්නේ එහෙමයි තෝමස් වෙනුවෙන්ම තකහනේ ජේසු ආයිත් ඇවිල්ලා අර ප්‍රොසීඩිය එකම එහෙමම කරනවා උත්තාන වෙච්ච ජේසුගේ බහපත්කම බලන්න ඔබගේ මගේ ජීවිතේ නැති වෙච්ච තැන මේක මෙතන විතරක් නෙමෙයි පේදෘතුමා තිබේරියස් මුහුදට යනවා ජුවාන් 21 තිබේරියස් මුහුදට ගිහිල්ලා මම යනවා ආයි මාළුවල්න්න පේදෘතුමාත් එක්ක ඇන්ඩ්‍රු අනිත් ජේම්ස් ජෝන් කට්ටියම යනවා ජේසු එතනට ගිහිල්ලා ගල් තුනක් අරගෙන ලිපක් හදාගෙන ඒක පත්තු කරලා මාළු පුච්චගෙන බලාගෙන ඉන්නවා එයාලා එනකන් වලහසේ උත්තාන වෙලා ඒ ආදරය තුල ඔබ මාව එකතු කරන්න ගන්න පරිශ්‍රමය මගේ ප්‍රමාන්තනේ තෝමස් එතනට එද්දි ජේසු අට දවසකට පස්සේ එතනට ආයෙනවා වචන ගන්න දුර්වල වසාගෙන සිපින ජේසු හන්සේ උන් මැද සිට ඔබට ශාන්ති වේවා දැල්සෙක් ඊළඟ වගන්තිය ඉන්පසු ජේසු වහන්සේ තෝමස් සමත ඔබේ ඇඟිල්ල කියන්න ඔබේ ඇඟිල්ල මෙහි බහා මගේ අත් බලන්න මගේ අත් බලන්න ඔබගේ අත දිගු කර ඔබේ අත දිගු කර මගේ ඇලෙහි තබන්න මගේ ඇලෙහි තබන්න අවිශ්වාස නොකර අවිශ්වාස නොකර විශ්වාස කරන්නයි වදාළසේක විශ්වාස කරන්නයි වදාළසේක අත්‍යවශ්‍ය දේ අත හිල්ල මගේ ප්‍රමාන්තේනි අත හනවා කියන එකත් එක්කයි ඔබ මම ගැලවෙන්නේ විශ්වාස කරන එක නෙවෙයි ඔබ තුවාලය නෙමෙයි අදහන්න ඕනේ ඊට වඩා ඔබ උත්සාහ කරපු ස්වාමින් වහන්සේව අදහන්න not by sight but by faith උන්වහන්සේ උත්සාහනේ ඇත්තහිල්ලත් එක්කයි විශ්වාසයත් එක්කයි අපි අරගෙන යන්නේ ඔබ දෙවෙනි කීවෙම අපි බලන්න එතන දැන් මෙතන බලන්න අදහන්න විශ්වාස නොකර අවිශ්වාස නොකර විශ්වාස කරන්න තෝමස් පිළිතුරු දෙමින් Thomas පිළිතුරු දෙමින් මාගේ ස්වාමීනි මාගේ දෙවියනි උන්වහන්සේට කීය උන්වහන්සේට කීය මාගේ my lord my god my lord මේ තමයි විශ්වාසය ගැන බයිබලයේ තියෙන ප්‍රබලම ප්‍රකාශයක් Adonai my lord මාගේ ස්වාමීන් වහන්සේ මාගේ දෙවියන් වහන්සේ කියලා බයිබලයේ කිසිම තැනක කියලා නැහැ කවුරු මේ වචන දෙකම එකට දෙන්නේ Thomas යාලගේ යා අදහන්නේ නැති තැනක අරගල කරපු තැනප සම්මනාසේ තුල විශ්වාසයේ ප්‍රබලම සාක්ෂිය දරන්නේ තෝමස් මගේ ප්‍රමාන්තනේ මගේ දෙවියනි මගේ ස්වාමිනේ ඒ තැන තෝමස් ගැම්බුරින්ම අයිති කර ගන්නවා ඇඟිලි දැම්මද තුවාලට ඇඟිලි දැම්මද එහෙම එකක් බයිබලේ තියනවද ඇඟිලි දාලාද විශ්වාස කරේ පොඩක් කට පොඩක් සෞත්තුයි තෝමස් ගේ තේනවා වඩා කට හරි නැහැ අංකෙල දානකම් මම බලන්න ජේසුව දැක වැඟිලි දාන්න ගියේ නැහැ නැද්ද ඇත්ත ඒ කියන්නේ අනිත් අය වගේම තමයි අනිත් අය එහෙම කියන්න ගියේ නැතුව ඇති තෝමස් සාමාන්‍යයෙන් කෙලින් වැඩ කරන චරිතයක් ඒ කියන්නේ තෝමස් සාමාන්‍ය නිර්භීත චරිතයක් අපි දකිනවා ජාන්තුමාගේ එකලස්සනේ පරිච්ඡේදයේ බෙතානියට යන්න තැන තෝමස් ජේසුට කියනවා මැරෙන්න උනත් යමු ස්වාමීනි කියලා තේරනවාද කියලා කියන්නේ නිර්භීත චරිතයක් අර කියන්න තියෙන දේ කෙලින්ම කියන විශ්වාස නැත්නම් විශ්වාස නැහැ නිකන් බොරු කීකේ ඉන්න ඕනේ නැහැ නේද එයා එහෙම චරිතයක් නමුත් එතනදී මහා ගැඹුරුන් ගැඹුරුම විශ්වාසයේ ප්‍රකාශය කියනවා අපි වචන ගමු එවිට ජේසුස් වහන්සේ ඔබ මා දුටු බැවින් අදහාගත්තේය නොදුටු නමුත් අදහන්නෝ වාග්යවන්තයෝයයි ප්‍රකාශ වදාළ සේක මගේ ආදර ප්‍රේමන්තිනේ ජේසු කතා කළා කියනවා දකලා විශ්වාස කරන අය නොදැක විශ්වාස කරන අය වචනේ ඒ කියන්නේ දකින්නවා කියලා කියන්නේ දකින්න විදි දෙකක් තියෙනවා දැන් මේක ඔබ හිතන්නේ අපි ගැන කියලා අපි ගැනම විතරක් නෙමෙයි මේ කියන්නේ මගේ ආදර ප්‍රේමන්තිනේ ඔබට දකින්න පුළුවන් දකින්න විදි ඇස් වලින් දකින්න පුළුවන් අතෙන් දකින්නත් පුළුවන්
කියන්නේ කොහොමද දැන් මම මේ බයිබලේ දකින්නවා එහෙම අත්දකින්නවා කියන්නේ අතෙන් දකින්නවා ඒ කියන්නේ මම මෙහෙම ඒ කියන්නේ ජේසුව අත්දැකීමක් වෙනවා ජේසුව අත්දැකීමක් වුණත් අපිට විශ්වාස කරන එක නැතිං හැබැයි අත්දකින්නේ නැති වෙලාවට එළොයි මෙළොයි ලබස්ස භක්තානි ඔබ දමාගේ දෙවියනි මාගේ දෙවියනි ඔබ මාත් හැරියේ මන්ද ඊට පස්සේ තමයි තාත්තේ ඔබගේ හස්තයට මගේ ආත්මේ බාර කරමි අත්දකින්නේ නැති තැන අපිට විශ්වාස කරන්න පුළුවන් නම් उन वहां से जीवमान අවසාන කරනවා උනාසේ කතා කරන වචනය දෙවන කියවීමේ වචනෙදි කියවගෙන යමු මේ ඇදහිල්ල ගැන සවිස්තරාත්මක විස්තරයක් ජොන්තුමා කතා කරනවා මගේ ආදර බිමන්තිනි ජොන්තුමාගේ මේ පොත ස්ටඩි එක මෙමය වෙන්නේ ජොම් එක ජොම් අපි කියවන්නේ ජොන්තුමාගේ පළවෙනි හසුන ජොන්තුමාගේ මෙම සන්දේශය ක්‍රිස්තු වර්ෂ 90700 අතර ලියන්නේ සුළු ආසියාවේ සියලු භාෂාවන් සියලු සභාවන් මෙත ලියා යවූ චක්‍රලේඛනයක් ඒ ලියපු චක්‍රලේඛනය එය යවුනේ ඥානවාදීන් කියලා ඥානවාදී කියන්නේ දැනුමත් එක්ක කටයුතු කරපු අයටයි මේ ලියුම ලියුව කිතුණු ඇදහිල්ල පළදු කිරීමට වෙර දරන අවධියේදී කියන්නේ ඥානයත් එක්ක ඇදහිල්ල නැති කරන්න හදන කාලයක ඔහු අසල්වැසි සභාවේ පනත නොසලකන හැටියය ඔවුන් ජේසුස් වහන්සේගේ දේවත්වය පිළිගත්තේ දැයි සැකයක් පවතී. ශද ජුවන්තමා කිතුනුවන් දිරිගැන්වේ නොනැමතී දෙවියන් වහන්සේ පිළිබඳ දැනුම හා ආදරය වර්ධනය කරගන්නා ලෙසය. මෙම දැනුම හා ආදරය පෙන්විය හැක්කේ උන්වහන්සේගේ පනත් පිළිපැදීමෙනි. සියලු මිනිස්යෝ දේව දරුවෝ වෙති. අපි දෙවියන් වහන්සේට ප්‍රේම කරමු නම් උන්වහන්සේගේ දරුවන්ට ප්‍රේම කළ යුතුවෙමු. යමකු මම දෙවියන් වහන්සේට ප්‍රේම කරමි කියමින් තම සහෝදරයාට වෛර කරයි නම් ඔහු බොරු කාරයකි. ඇදහිල්ල ජේසුගේ වචනය අදහනවා කීමත් එක්ක සහෝදර දයාව අද අපි ක්‍රියාපතේ කියපු ඒ සහජීවනය රහස ගැන ජොම්තුමා අපිට කියනවා වචන කියවගෙන යමු ඒ ආලෝකයත් එක්ක. ජේසුස් වහන්සේ ක්‍රිස්තුස් වහන්සේ බව අදහන කවරෙක් නමුත් දෙවියන් වහන්සේගේ දරුවෙකි. ජේසු කියන්නේ මනුෂ්‍යයාමගේ ප්‍රමාන්තිනේ. ක්‍රිස්තුස් කියන්නේ ආලේපිත තැනත්තා. මෙසියස්. ඒ මනුෂ්‍ය ජේසු තමයි මෙසියස් උනේ. ඒත් ඔබගේ මගේ ජීවිතයේ මනුෂ්‍ය ස්වභාවය උන්වහන්සේ උසවනවා කියන අත්දැකීමේ ඇත්ත හිල්ලක් කියන්නේ එතනට. එහෙම නැතුව මේ ජේසු වෙන කෙනෙක් ක්‍රිස්තුස් වෙන කෙනෙක්. ඒ මැරිච්ච ජේසු මැරුණා. එයා නෙමෙයි උත්තාන උනේ. එහෙනම් තුවාල තියන්න බෑනේ. තුවාල හරහා ඒ මැරිච්ච ජේසුම තමයි උත්තාන උනේ. කඩුව තමයි නගුලක් උනේ. හෙල්ලය තමයි දෑකැත්තක් උනේ. ඒක විසි කරලා වෙන ස්වභාවයක් දෙනව නෙමෙයි. ඒතර ඔබගේ මගේ වැටිච්ච ස්වභාවය තුලයි උන්වහන්සේ කටයුතු කරන්නේ. ඔබගේ ගලීලයේදී උන්වහන්සේ ඔබට අත්දැකීමක් වෙන්නට යන්නේ. වචන ගන්න. පිය කෙනෙකුට ප්‍රේම කරන්න ඔහුගේ උපන් පුත්‍රයාටත් ප්‍රේම කරයි. දෙවියන් වහන්සේට ප්‍රේම කිරීමෙන්ද උන්වහන්සේගේ ආඥා පිළිපැනීමෙන්ද අපි උන්වහන්සේගේ දරුවන්ට ප්‍රේම කරන බව දනිමු. උන්වහන්සේගේ ඇදහිල්ල තුළ දයාව ආදරය සහෝදර දයාව ගැන කතා කරන්නේ වචන ගන්න. දෙවියන් වහන්සේට ප්‍රේම කිරීම යනු උන්වහන්සේගේ ආඥා පිළිපැදීමයි. උන්වහන්සේගේ ආඥා පිළිපැදීම දුෂ්කර නොවේ. මන්ද දෙවියන් වහන්සේගෙන් උපන් හැම කෙනෙකුම ලෝකයෙන් ජයගෙන ඇත. මොකක්ද උපන් කියන්නේ? අර දොරවල් වහගෙන හිටිය අයට ජීවන හුස්ම දීලා ශුද්ධාත්මයන් පිළි අරගෙන ශුද්ධාත්මයන් තුල ලෞකිකෘදේ ප්‍රාර්ථනා කරන අත්දැකීමක ඔබ උන්වහන්සේට සම්බන්ධ වෙලා උන්වහන්සේ ඔබගේ ජීවිතේ හිස වෙලා අවයව හැටියට කටයුතු කරන ඒ කනෙක්ෂන් එකේ තියෙන බලය මගේ ආදර බිමන්තෙන් ඒක එතනයි තමයි අපහසු වෙන්නේ නැති. ඒක තමයි උන්වහන්සේ එයාලට කිව්වේ ඔබ ශුද්ධාත්මයන් ලබන තුරු උඩ ඉහළින් බලය ලබන තුරු ඔබ ඉන්න කියලා මගේ ප්‍රමන්තෙනි. දේවල් කරන්න ඉස්සල් ජෙරුසලමේ ඉන්න ඉහළින් බලය ඕනේ ඔබට මේ දේ කරන්න. ඒකයි ක්‍රියාපතේ අපි ලුක්තුමාගේ සුවිශේෂ 22:40 දකින්නේ මල්ලියනේ යාඥා කරද්දී ජේසුට ශුද්ධ දේව දූතයෙක් ඇවිල්ලා ජේසු ශක්තිමත් කරන අත්දැකීම. මේකට අපිට බලය ඕනේ වචන ගන්න. මන්ද දෙවියන් වහන්සේගෙන් උපන් හැම කෙනෙකුම ලෝකයෙන් ජයගෙන ඇත.
ලෝකය පරදවන කියන්නේ හැමෝම ලෝකයේ පරදවන වික්‍රමයනම් වික්‍රමයනම් ඇදහිල්ලයි ඇදහිල්ලයි මගේ ආදර ප්‍රමාන්තයනේ ඇදහිල්ල තුලයි අපි හැම දෙයක්ම ඡය ගන්නෙ අවසන් කරමු වචන ලෝකෙන් ඡයගත හැක්කේ ජේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයාණන් යයි අදහන තනතාට මිස වෙන අන් කව රෙකෝඩද ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ වතුරෙන් හා රුධිරය කරන කොටගෙන පැමිණි තනන් වහන්සේ එසේ පැමිණියේ වතුර පමණක් නොව වතුරත් රුධිරයත් ඇතිවය මේ සත්‍ය බවට ආත්මයන් වහන්සේගේ සාක්ෂි දරන සෙක මන්ද ආත්මයන් වහන්සේ සත්‍ය වන බැවිනි වතුර කියලා කියන්නේ ශුද්ධාත්මයන් වහන්සේට මගේ ඇලයෙන් ගැලුවේ වතුරයි අද දයාවේ දාවයේ ඉරිදා අපි ලබන ඉරිදා දේව දයාවේ ඉරිදා ඇලයෙන් රතුපාට ලේ සහ නිල්පාට වතුර අපි දකින් දයාවේ පින්තූරේ එහෙම දෙයක් ලෙවලින් සම්බන්ධතාවය ඇති කරනවා බැඳීම ඇති කරනවා කනෙක්ෂන් එක ඇති කරනවා පඳුරෙන් පඳුරත් එක්ක ඒ කාලේ බටළු මරලා සම්බන්ධ වෙනාසේ ජලය කියලා කියන්නේ ශුද්ධාත්ම අනුභවය ඒ සම්බන්ධතාවය තුළ ක්‍රියා කරන බලය අපිට ලැබෙනවා දයව දේව දයාවේ ඉරිදා ජේසුගේ උත්ථානයේ බලය අයිති කරගෙන අපේ ජීවිත තුවාල උනාසයට සම්බන්ධ කරගෙන ආලේපයත් එක්ක ජීවත් වෙන්න පල්ලියන ලෑස්ති වෙන්න කියවීම නැවත කියවලා ඉරිදා සූදානම් වෙන්න ආරාධනා කරනවා ආමෙන් ජේසු පිටයි